ආයුබෝවන් සියලු දෙනාට. ඉතින් ඊයේ රෑ 10ට විතර මගෙන් ඉගෙන ගනිපු ළමයෙක්, මගෙන් මීට මාසෙකට වගේ කලින් 20 වෙනි බැච් එකේ ඉගෙන ගනිපු ළමයෙක් මට මැසේජ් එකක් දැම්ම මෙන්න මේ විදියට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ ඒ මැසේජ් ටික. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඊයේ රෑ 10ට විතර තමයි මේ මැසේජස් ටික දාලා තියෙන්නේ. ඉතින් අපි බලමු මෙයා මොනවද කියලා තියෙන්නේ කියලා. ඉතින් මුලින්ම කියන්න ඕන මෙයාට පන්ති ඉවර කළා හරියටම මාසයක් වගේ කාලයක් තමයි වෙන්නේ. ඉතින් මෙයාගේ මාසික ආදායම ගැන මෙයා විස්තරයක් මට දාලා තියෙනවා ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩ් කරලා මම මෙච්චරක් හෙව්වා කියලා. ඉතින් ඒක අපි සජීවීව බලමු. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මෙයා ඊයේ දවසේ ප්‍රොෆිට් එක මුලින් මේවල තියෙනවා USDT 75ක මුදලක් ඊයේ දවසට හොයලා තියෙනවා. මේ ඊයේ දවසේ ප්‍රොෆිට් එක ඔයාලා බලා ගන්න පුළුවන් 28 වෙනිදා USDT 75ක් හොයලා තියෙනවා මේ විදියට. මේ ඊයේ දවසේ ප්‍රොෆිට් එක මුලින්ම මට එවලා තියෙනවා. USDT 75ක් කියන්නේ අපි බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් රුපියල් 24000ක් විතර හොයලා තියෙනවා ඊයේ දවසට. ඊට පස්සේ ආ මැසේජ් එකක් දාලා තියෙනවා වැඩ කරන ගමන් ට්‍රේඩ් එක දැම්මේ සර්. ඔයාගේ ඇඩ්වයිස් ඒ කියන්නේ මම කියා දීපු ඒව මත ට්‍රේඩ් එකක් දැම්මලු. මෙයා කොරියන් ඉන්න කෙනෙක්. කොරියාවේ වැඩ කරන කෙනෙක්. එයා වැඩ කරන ගමන් ප්‍රී වෙලාවට පැයක් දෙකක් කරන් ට්‍රේඩ් කරන කෙනෙක්. ඉතින් ඊට පස්සේ ආ දාලා තියෙනවා මේ විදිහේ තව ප්‍රොෆිට් එකක් USDT 156ක් තියෙනවා. USDT 156ක් හොයලා තියෙනවා ඊට කලින් දවසේ. ඉතින් USDT 156ක් කියන්නේ අපි බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් රුපියල් 50000ක් විතර මුදලක්. රුපියල් 50000කට ආසන්න මුදලක් හොයලා තියෙනවා මෙතන. ඊට පස්සේ දාලා තියෙනවා හැමදේම ඉගෙන ගත්තේ සර් නිසා සර්ගේ වීඩියෝ බලලා. ඉතින් ඔයාලා බලන්න මෙතන වෙලාවත් එක්ක ඊයේ රෑ 10ට විතර තමයි මේ මැසේජ් ටික දාලා තියෙන්නේ. ඊට පස්සේ තව තියෙනවා මේ ගිය සතියේ ප්‍රොෆිට් ටිකක් මේ විදියට දාලා මේ සතියේ ප්‍රොෆිට් ටිකක් කියලා මේ විදියට තව ප්‍රොෆිට් ප්‍රූෆ් දෙකක් දාලා තියෙනවා. ඊට පස්සේ මේ බලන්න පහුගිය මාසේ PNL report එක යා දාලා තියෙනවා මට. ඔයාලට බලා ගන්න පුළුවන් අන්තිම දවස් 30 තුල USDT 552ක් හොයලා තියෙනවා. loss එක USDT 1යි. USDT 552ක් අන්තිම මාසේ හොයලා තියෙනවා. USDT 552ක් කියන්නේ කීයද? අපි බැලුවොත් USDT 552ක් කියන්නේ රුපියල් 1,82,000ක් අන්තිම මාසේ තුල හොයලා තියෙනවා. ඉතින් ඇත්තටම මට මාර සතුටුයි. මොකද කොරියාවේ කට්ටක් කාලා සල්ලි හොයන ගමන් මේ විදියට මගෙන් ඉගෙනගෙන එක්ස්ට්‍රා ඉන්කම් එකකුත් හොයනවා. ලක්ෂයක් දෙකක් විතර. ඉතින් ඇත්තටම සතුටුයි ඕන කෙනෙක්ට ඉගෙන ගත්තොත් මේක කරන්න පුළුවන්. ඉතින් ගොඩක්ම සතුටු වෙන්න තියෙන කාරණේ තමයි මේ ළමයට ක්ලාස් ඉවර කරලා තාම මාසෙයි. තාම ලොකු එක්ස්පීරියන්ස් එකකුත් නැහැ මාකට් එකක් ඇනලයිස් කරන්න. ඉතින් ඒ මට්ටමෙන් එයා ට්‍රේඩ් කරන විදිය බලන්න. ඉතින් මෙයාට එක්ස්පීරියන්ස් එනකොට මාස 6ක් 7ක් යනකොට මොන තැන ඉඳීද කියලා හිතා ගන්නවත් බෑ. මාසෙට ලක්ෂ 4ක් 5ක් හොයන්නත් පුළුවන්. ඉතින් ඕන කෙනෙක්ට මුල ඉඳන් ඉගෙන ගත්තොත් මෙන්න මේ මාකට් එකක් ඇනලයිස් කරන්න, මේ විදිහේ මාකට් එකක් ඇනලයිස් කරන්න ඉගෙන ගත්තොත් මේ මාකට් එක ඉදිරියේදී මොකද වෙන්නේ, ඉදිරියේදී බයි වෙයිද සෙල් වෙයිද කියලා හොයාගන්න පුළුවන් නම් ඇනලයිසින් ක්‍රම වලින් ඕන කෙනෙක්ට ට්‍රේඩින් කියන දේ කරන්න පුළුවන්. හැබැයි කම්මැලියට බෑ. හරි කම්මැලි මිනිස්සු ටිකක් ලංකාවේ ඉන්නේ. මොකද දෙයක් ඉගෙන ගන්නෑ. මේක භාෂාවක් වගේ දෙයක්. මාකට් එකක් ඇනලයිස් කරන දේ. මාකට් එකක් ඇනලයිස් කරනවා කියන්නේ මේක අපි කියවනවා. මේ මාකට් එක. ඉතින් ඒක ඉගෙන ගත්තොත් ඕන කෙනෙක්ට පුළුවන්. ඉතින් අපි ගාවට ආවොත් මුල ඉඳන් ඉගෙනගෙන මේ ළමයි වගේ ලස්සනට ට්‍රේඩ් කරන් යන්න පුළුවන්. ඉතින් ඔයාලට මම සජීවීව පෙන්නුවා අපෙන් ඉගෙන ගනිපු අන්තිම බැච් එකේ ළමයෙක්ගේ PNL report එක. මේ ළමයේ විතරක් නෙමෙයි. ඔයාලා බලන්න මේ වීඩියෝට පහලින් වීඩියෝ සෙට් එකක් තියෙනවා. අපේ අනිල් ළමයි ප්‍රොෆිට් කරන විදිය. මේ බලන්න අද උදේ පාන්දර USDT 20ක් හොයලා තියෙනවා තව ළමයෙක්. රුපියල් 6000ක් විතර අද දවසේ ආදායම මේ. ඔය විදියට වීඩියෝස් තියෙනවා ගොඩාරයක් අපේ ළමයි ප්‍රොෆිට් කරපුවා. ඕන තරම් ඔයාලට අපේ channel එකට ගිහිල්ලා බලන්න පුළුවන්. ඒවත් බලලා ඔයා කැමති නම් රෙජිස්ටර් වෙන්න. අපේ ඊළඟ බැච් එක ළඟදිම පටන් ගන්නවා. මේ මාසේ 30 වෙනිදා පටන් ගන්නවා ඊළඟ බැච් එක. එහෙනම් රෙජිස්ටර් වෙන්න කැමති නම් මගේ WhatsApp එකට මැසේජ් එකක් දාන්න. හරියට හරි දෙයක් ඉගෙනගෙන ඔන්ලයින් ෆීල්ඩ් එකෙන් සල්ලි හොයන්න අපි ගාවට එන්න. හැමදේම බිඳුව මට්ටමේ ඉඳන් උගන්වනවා. එහෙනම් හැමෝටම සුබ දවසක්.